आयुवन आदरणीय अम्मा अप्पाची अद दवसे अनु मामा दरुवंट निमे कथा करन ओयालट एक याने मगे रटे आदरणीय अम्मलट तातलट नमुत मेतनी विशेषेन माद कथा करन अम्मलट ऐ मंग अम्मलट कथा करन अम्मला तमाई अत्तटम गेदरक यातुर यातुर तीन तेयलाग तमाई हैबै गेदर दरुवन पालनीय करन यातुर अम्मा गुडाक वेलावट अपे गेदर पवा ए तींदु तीरन गन्न ममत इडकड दीला तीन्ने अयट अम्मट अम्मा बरपतल कार्य भारयक निरत वेनवा गेदरक यातुर इतिं आदरणीय अम्मे अप्पाची මේ සබුද්ධික කාරණාව අපි කොහොම ඉවසීමෙන් විමසීමෙන් තේරුම්ගෙන හරි ගමනක් ගියොත් තමයි අපේ ආදරණීය අනාගත දූ දරු පරපුර චිරාත් කාලයක් නිවැරදි නිශ්චිත දර්ශනයක් සහිත ගමනක නිරතවන්නේ ඒත් අපිට අද දවසේ ආර්ථික හෝ වේවා වෙනත් කාර්යයන් සමග සටනක් දෙන්න වෙනවා අන්න ඒ සටන දෙද්දී අපිට නිරන්තරවම අම්මට විශේෂයෙන් සිද්ධ වෙනවා දරුවා අතට අතබණුව නැත්තම් දුරකථනය ෆෝන් එක නැත්තම් ලැප්ටොප් එක PC එක දාලා දීලා Tamange වැඩේ කරගන්න ලෝකේ ඉන්න ඉතා සුවිශිෂ්ට මනෝවෛද්‍යවරු පවා ඒක අහිත කරයි කියලා කොච්චර කිව්වත් විකල්පය එනම් ඒකට විතර ඉදහසර දෙන්නට අම්මට අපච්චිට සිද්ධ වෙන වෙලාවල් බොහෝයි. එතනිනුත් මොනවද දරුවන්ට අපි දෙන්නේ? කාටුන්. ඇත්තටම කාටුන් කියන්නේ රූප සමුච්චයක් දිහා දරුවාට උචිත වේවා අනුචිත වේවා ඇගීමකින් බැලීමකින් විමසීමකින් තොරව අපි අත්පත් කර දෙන යම්කිසි දරුවා නිශ්ශබ්ද කරන උපක්‍රමයක්. දරුවාගේ මනසට ය ගෝචරද නැද්ද සුදුසුද නැද්ද කියලා අපිට කියවීමක් දැනීමක් දැකීමක් නැති වෙන්න පුළුවන් ඒත් විකල්පයේ ඒක නිසා අපි දෙනවා ඒ කාර්ය දරුවාට ගොඩක් වෙලාවට පොතපත කියවන්න බැරි අකුරු තාම කියෙව්වේ නැති දරුවෝ අතේ තමයි මෙන්න මේ මම කියන දුරකථනය කාටුන් එක රැඳෙන්නේ ඒතාදරණීය අම්මේ අප්පච්චි අපි පුංචි කාලේ චුට්ටක් හොඳින් මතකයට අරගෙන බලන්න අපිට එහෙම අතට දෙන්න කාටුන්වත් ගෙදර ආලින්දේ නැත්තම් ගෙදර සාලේ කොතන හෝ තිබුණේ නැහැ වෙනත් විද්‍යුත් මාධ්‍යකින් අපිට පෙනෙන දේවල් අපිට මේ ලස්සන කාටුන් එකක තියෙන දේ මවා ගන්න කෙනෙක් කියා දුන්නා ඒ අපේ සංස්කෘතියෙන් හදාපු අපේ अम्मा आची एगोल्लो एत्तटम खता पैक्ट्रियक एतरं खतांदर प्रमाणिया कौन सत्व तिबुना इतिं मगे आदरणीय अम्मे अप्पाची मम कल्पना कला मम दिगु कलक तिस्से मट दारुओ तुन देने किन्नवा ए तुन देनाटम मम उगन्वपु किया दुन्नु खतांदर कार्टून वेनुवट किया दुन्नु खतांदर මගේ රටේම දරුවන්ට කියා දෙන්නට ඕනේ කියලා. මගේ රටේම දරුවන්ට මේ ප්‍රස්තාපිරුළු තේරවිලි ඇතුළු ජනවහර ජනශෘතිය ඇතුළේ තියෙන දේවල් පහදලා දෙන්න ඕන කියලා මං කල්පනා කළා. ඒ නිසා තමයි අනුමාමා පේජ් එක අනුමාමා YouTube නාලිකාව ආරම්භ කළේ. ඉතින් ආදරණීය අම්මා පච්චි මොකක්ද කතන්දරයක් සහ කාටුන් එකක් අතර තියෙන වෙනස? කාටුන් එකක් දිහා ආශක්තව එබිලා රැඳිලා බලාගෙන ඉන්නවා ඒකට ඇඩික්ට් වෙනවා නැත්නම් ඇබ්බැහි වෙනවා ඒක නැතුව බැරි වෙනවා ඩේට නැහැ කියලා දරුවට තේරෙන්නේ නැහැ වෙනත් දෙයක් තේරෙන්නේ නැහැ දරුවා ඉල්ලන්නේ මේක නමුත් මේ බහුතරයක් කාටුන් අපේ සංස්කෘතිය පරයාගිය වෙනත් ඉසව්වල රැඳිච්ච දේවල් හැබැයි කතාන්දරයක් කියා දෙනකොට මම යාම්මේ අප්පච්චි ඊට වැඩිය වෙනස් දරුවා ඒක තමන්ගේ හිතේ ධාරණය කර ගන්නවා රූප මවා ගන්නවා ඒවට අපි කියනවා චිත්ත රූප
වදන් චිත්‍ර කියලා. අන්න එතකොට එයාගේ මනස ඒක තේරුම් ගන්න මවා ගන්න ගිහිල්ලා වෙනම පරිකල්පන ශක්තියක් ඇති වෙනවා. ඒ කියන්නේ අලුත් කල්පනා ලෝකයක් නිර්මාණය වෙනවා. ඒ දරුවෝ තනි තනිව අපි කියන කතන්දරේ චරිත දකින්නේ වෙනස් විදිහට. එයාටම අනන්‍ය වෙච්ච චින්තන රටාවක්, සිතුවිලි ධාරාවක් උපදිනවා. ස්වාධීන වෙනවා දරුවෝ. අලුත් නිර්මාණ ලෝකයකට පිවිසෙනවා. අන්න ඒ උල්පත, අන්න ඒ දොර තමයි මයි අම්මා පච්චි මේ වහලා දාලා තින්නේ අපි කාටුන් හරහා. එකපාරටම කිසි දෙයක් අපිට නවත්තන්න බෑ. හැබැයි අනුමාම කල්පනා කළා. අන්න අර ආච්චි සීයා අම්මා අප්පච්චි අපිට එදා කියා දුන්න කතන්දර කියා දීමේ කටයුත්ත, ඒ කතන්දර පවා අකාමකා නැති වෙලා යන වෙලාවක නැවත පුනරුච්චාරණය කරන්න ඕන කියලා මගේ රටේ දරුවන්ට ඒ කතා කියා දෙන්නට ඕනේ කියලා. ඒ නිසා අනුමාමා දැන් ඉඳන් පටන් ගන්නවා ඒ පරණ කතන්දර ඕගොල්ලන්ට පහදලා දෙන්න අර්ථ සිද්ධි සහිතව. මයි අම්මා අප්පච්චිට පුළුවන් අනුමාමා YouTube නාලිකාවෙන්, අනුමාමා Facebook page එකෙන් දෙකෙන්ම මේවා පිළිබඳව යම් කිසි හැදෑරීමකට ඉඩකඩ ලබා දෙන්න. මට පුළුවන් පුතේ ඕනෑ නම් මේ අම්මා අප්පච්චිට අද කියන විදිහට මේවා රඟපාලා මවලා පෙන්වන්න. හැබැයි ඒක මම හිතනවා උචිත නැහැ කියලා. හේතුව තමයි එතකොට මම එක තැනකට දරුවගේ මනස කොටු කරන නිසා. ඒ නිසා මම අපිට මට අපේ අම්මා ආච්චි කියා දුන්න කතාන්දර නැවතත් ඔන්න කියා දෙන්න තීරණය කළා. ඒ නිසා විභාගයට විතරක් දඩි බිඩි ගාලා හොයන ප්‍රස්ථාපිරුලක්, තේරවිල්ලක්, ජනශ්‍රුතියක්, ජනවහරක, ජන ඌරුවක තීච්ඡ දෙයක් වුණත් ඉදිරි කාලච්ඡේදය ඇතුළෙදී ඕනෑම වෙලාවක හොයා බැලුවොත් එහෙම අනුමාමා හරහා ඔබට පරිශීලනය කරන්න, ඔබේ දරුවාට සමීප කරන්න මයි අම්මා අප්පච්චි ඉඩකඩ ලබා දෙන්න අනුමාමා ලැහස්ති. එතකොට ඔබ හැබැයි මේකට ලොකු දායකත්වයක් දෙන්නට ඕනේ. මෙතනදී යතුරු තියෙන අම්මා ඒ යතුරෙන් දොරවල් ඇර දෙන්න ඕන. ඔයාලගේ ගෙදර විතරක් නෙමෙයි රටවැසි සියලු අම්මලාගේ ගෙවල්වල. මම මගේ ගෙදෙට්ට විතරක් සීමා වෙච්ච මේ මහා කතන්දර පුස්තකාලය, මේ ප්‍රස්ථාපිරුළු ඇතුළු සෝබාධම පිළිබඳ කියා දෙන පාඩම් මාලාව නිදර්ශන සහිතව සතා සීපාවක් ගහකොළත් එක්ක ඔයාලට පැහැදිලි කරන්න ඉන්නේ. අන්න ඒ රික්තය, අවකාශය අඩුපාඩුව තියෙන නිසා. එහෙමනම් මයි අම්මා තාත්තා, අද ඉඳන් ඔබට පුළුවන් මේ අලුත් ව්‍යාපාරයත් එක්ක එකතු වෙන්න. මේක දරුවන්ගේ මනස අස්වද්දන ව්‍යාපාරයක්, මනස අමතන ව්‍යාපාරයක්, පරිකල්පන ලෝකයේ නැවත ඇති කළා නිවැරදි චින්තනයක් සහිත රටවැසියෙක්, පුරවැසියෙක්, පෘථිවිවැසියෙක් හදන ව්‍යාපාරයක්. ඒ නිසා මයි ආදරණීය අම්මේ අප්පච්චි, ඔයාලටයි මේකේ බාරකාරත්වය තියෙන්නේ. කුහක නොවන තැනක උපදින සතුට, නිරාමිස සුවය, ආදරය, කරුණාව සේම දරුවාට දෙන මහා ධන උල්පත අතිශයින් වැදගත්. ඒ නිසා සියල්ල තරගකාරී ලොවක අපේ සංස්කෘතික හරපද්ධතීන් පරණලාපත්සේ ගසාගෙන යන්නට නොදී රැකගනිමු. අනුමාමා YouTube නාලිකාව සමග, අනුමාමා Facebook page එක සමග එකතු වෙලා මේ ව්‍යාපාරය තව තවත් පරිධියක් සහිත ප්‍රසාරණීය තැනකට ගෙන යන්න මගේ අම්මා අප්පච්චි එකතු වෙන්න කියලා මං ආදරයෙන් ඉල්ලා සිටිනවා. ඒ නිසා අනුමාමා Facebook page එක ලයික් කරන්න. එතකොට ඒ ප්‍රචලිත කිරීමේ ශක්්‍යතාව, හැකියාව තව තවත් බොහෝ දුර යාවි. අනෙත් එක තමයි අනුමාමා YouTube නාලිකාව subscribe කරන්න. ඒකත් මේ දරුවන්ගේ මනසට, නැනසට, උවනට සිනහවත් පළඳන මහා ප්‍රඥයින් බවට පත් කරන යුගයකට අඩිතාලම දැමීමක් බවට පත් වේවි. ඒ නිසා මගේ ආදරණීය අම්මා අප්පච්චි, අපි බිහි කළ යුත්තේ ප්‍රඥාවන්තයින්. ඒ කියන්නේ අද නෙමෙයි, තව දශක ගණනාවක් ඈත දකින දරුවෝ ඒ දරුවෝ බිහි කරන ව්‍යාපාරයට එකතු වෙන්න කියලා මම හිතසිතින් ආරාධනා කරනවා. යතුර ඔබ ළඟ, යතුරෙන් දොර හැර දෙන්න, ඒ අනගි ලොව පියඹන්න මගේ දරු පරපුරට, අනාගත ලෝකයට දියුණු වාගේම, තාක්ෂණික වාගේම, මානසික සතුටක් සහිත
මනෝමය වින්දනයක් සහිත ජීවිතය දකින්න දරු පරපුරක් හදමු. සිහින වෙනුවට ජීවිතය කියා දෙමු. එයයි අපේ ඇරයුම පැතුම. එන්න එක්වන්න. අනෝ මාමා ඔබට ඉතසිතින් ආරාධනා කරන්නේ ඒ හරවත් ගමන සඳහාමයි.